හායි යාළුවනේ, ඔයාලට කොහොමද? ඔන්න ආයෙමත් මං ඔයාලට පැළ පැකේජ් එකක් අරන් ආවා. බලන්න අද මොනවද මං ගෙනල්ලා තියෙන පැළ කියලා. හරිම ලස්සන, ඉතාමත් නිරෝගී වටිනා තියෙන පැළ පැකේජ් එකක් තමයි මේ අරන් ඇවිල්ලා තියෙන්නේ. මේ පැකේජ් එක ගන්න කැමති කවුරු හරි ඉන්නවා නම් මගේ නම්බරේ දාන්නම්. නෝමල් කෝල් එකක් හරි WhatsApp message එකක් හරි දාන්න. බලන්න හොඳටම මුලත් වෙලා තියෙන ඉතාමත් නිරෝගී පැළ කට් කරගන්න වුණත් ඔයාලට පුළුවන්. මේ පැකේජ් එකට හම්බ වෙනවා ඇලෙක්සියා වයලට්, වෙන්ඩා යෙලෝ, රොයල් පින්ක්, පර්පල් ජොලි, ශිරානෝ. බලන්න ඉතාමත් හොඳ නිරෝගී පැළ. මේ බලන්න මේ ඇලෙක්සියා වයලට් එකේ හොඳට මුල් අත් වෙලා තියෙන්නේ යාළුවනේ. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මට කතා කරන්න. ඉතාමත් හොඳ. බලන්න මේ පැලේ පර්පල් ජොලි කැකුලකුත් එක්ක තමයි එයා තියෙන්නේ. ඉතාමත් හොඳ නිරෝගී පැලයක්. බලන්න මෙයාලා ඉන්නකො පෙන්නන්න ඔයාලට ශිරානෝ නිරෝගී පැලයක්. හොඳට හැදුණු ශිරානෝ. මේ බලන්න එයා හොඳට මුල් අත් වෙලා තියෙන්නේ. කට් කරන්න වුණත් පුළුවන් යාළුවනේ. ඉතින් මේ පැකේජ් එක ගන්න කැමති කවුරු හරි ඉන්නවා නම් මට කතා කරන්න. මේ පැකේජ් එකට පෙළ පහක් ඇතුළත් වෙනවා. බලන්න එයාලගේ ලස්සන. ඉතින් අමතක නොකර මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් තියාගන්න. එතකොට නොටිෆිකේෂන් එකක් හරහා මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. බලන්න ඉතාමත් හොඳ නිරෝගී පැළ තමයි ඔයාලට දෙන්නේ යාළුවනේ. ඉතින් අනිවාර්යෙන්ම කැමති කෙනෙක් ඉන්නවා නම් මට කතා කරන්න. කතා කරලා මේ පැළ පැකේජ් එක ඔයාගෙම කරගන්න. බලන්න මේ වැන්ඩා යෙලෝ පැළය. ඉතින් යාළුවනේ මේ පැළ පැකේජ් එක වෙන්නේ රුපියල් 4500ක් විතරයි. ගෙදර හදාගන්න මල් තාවනකට අලුතෙන් මල් තාවනක් පටන් ගන්න කෙනෙකුට ඇත්තටම ගොඩක් වටිනවා. ඔයාලම බලන්න මේක මේ ගානට වටිනවද නැද්ද කියලා. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ නම්බරය දාන්නම්. ඔයාලා මට කතා කරන්න. ඉතාමත් නිරෝගී. බලන්න මෙයාලා හොඳට ඔයාලට පේනවනේ යාළුවනේ. ඉතින් ගහක් දැක්කහම නේද එයාලා නිරෝගී නම් කොහොමද කියලා. ඒ කියන්නේ පොහොට්ටු වෙනවා, අලුත් කොළ එනවා. බලන්න මෙයාගේ ලස්සන බලන්න. එයාගෙත් අමුතු ලස්සනක් තියෙනවා.